නගිටි මු කියලා කියන මහින්ද රාජපක්ෂත් එක්ක. උන්න හැට නැගිටින්න විදියකුත් නැහැ. නේ කුණ්‍ය ගහලා නැගිටින්න බෑ නායකයෝ. විමල් වීරවංශලා හැදුවා පක්ෂ 11ක් එකතු කළා උත්තර සභාව. ඒගොල්ලන්ටත් උත්තර නැහැ. ඒගොල්ලන්ට කට උත්තර නැහැ. බදුනුපුර නිවුස් இது ஒரு விசித்திரமான நிகழ்வு எங்களுடைய அழைப்பினை ஏற்று இங்கு புத்திஜீவிகள் அதிகமாக வந்திருக்கிறார்கள் இருந்த போதிலும் இன்று நாங்கள் நிம்மதியற்றி போயிருக்கின்றோம் நமக்கெல்லாம் ஒரு දැන් ගෝඨාභය රාජපක්ෂට කොච්චර අමාරු වුණාද පාලනය කියලා කිව්වොත් එහෙම ඔහු දාල යද්දි අඩුතරමේ ඔහුගේ පක්ෂයේ නියෝජිතයෙකුට ජනාධිපතිකම දෙන්නවත් කෙනෙක් හිටියේ නැහැ. ඔහුට ජනාධිපතිකම දෙන්න සිද්ධ වුණේ ඔහුගේ ප්‍රතිවාදියා වෙච්ච රනිල් වික්‍රමසිංහට. ඒතර ඒක පාලක පන්ති අර්බුදේ. දැන් පොදුජන එක්සත් පෙරමුණ අද පත්තලේ ඉන්න අර්බුදේ මොකද්ද? ඔල්මල පොලේ ගැහුවාගේ. නායකයෙක් හොයාගන්නේ නැහැ. දැන් පොදුජන පෙරමුණ හැමදාම දේශපාලනය කරලා තියෙන්නේ ඔය දේශපාලන පක්ෂ ඔක්කොම එහෙමයි. නායකෙක් ප්‍රභාස්වරයට අරගෙන නායකෙක් උසගෙන ගිහිල්ලා මහින්ද රාජපක්ෂ ඊට කලින් චන්ද්‍රිකා කුමාරතුංග නේ එහෙම ගත්තොත් එහෙමනේ චන්ද්‍රිකා කුමාරතුංග එනකොට වගේ විහාර මහදේවි වෙනවා කියලා මහින්ද රාජපක්ෂ ගෙනාවේ දුටු ගැමුණාව කියලා ඉතින් දුටු ගැමුණුලා විහාර මහදේවිලා උත්කෘෂ්ඨයට රැග්වලා තමයි පාලන බලය කිරිච්චේ ගෝඨාභය රාජපක්ෂට කිව්වේ හිට්ලර් වගේ වෙන්න කියලා නේ ගෝඨාභය රාජපක්ෂ අර ගමසංග පිළසඳරක් කැලේට ඇවිලා හැක් හැක් ගාලා කිව්වේ මොකද්ද ජනතාව මට නපුරු වෙන්න කියනවා දරුණු වෙන්න කියනවා මං එහෙම වෙන්නේ නැහැ කියලා කිය එහෙම වුණා නේ මතකද මං දන්නේ අපිට මතකයි හැබැයි දාලා යන්න සිද්ධ වුණා දැන් ආයෙත් නායකයෙක් උසගෙන එන්න හදනවා නගිටිමු කියලා කියන මහින්ද රාජපක්ෂත් එක්ක උන්න හැට නැගිටින්න විදියකුත් නැහැ මම මේ අපහාස කරනවා නේ මම ඇත්ත කතන්දරේ නේ දේශපාලනේ අපි කාටත් වයසක් තියෙනෝනේ නේ කුණ්‍ය ගහලා නැගිටින්න බෑ නායකයෝ ඉතින් අරුබුදයක් මහින්ද රාජපක්ෂගේ පක්ෂෙත් අරුබුදයක් නායකයෙක් නැහැ දලසලහපරමගේ ඒ කණ්ඩායමෙත් නායකයෝ අර්බුදයක්. විමල් වීරවංශලා හැදුවා පක්ෂ 11ක් එකතු කළා උත්තර සභාව. ඒගොල්ලන්ටත් උත්තර නැහැ. ජනතාවට උත්තර දෙන්න තියා ඒගොල්ලෝ ඉස්සරින් ඉන්න එපැයි. ඒගොල්ලන්ට කට උත්තර නැහැ. දැන් රනිල් වික්‍රමසිංහ ජනාධිපති වුණාම ලොකු අර්බුදයට ගියේ සජිත් ප්‍රේමදාස. මොකද රනිල් වික්‍රමසිංහගෙන් අයින් වෙලා සජිත් එක්ක ගියපු කට්ටිය සජිත් එක්ක ගියේ රනිල් එක්ක දිවිච්ච මොන ප්‍රශ්න නිසාද? ප්‍රතිපත්තිමය ප්‍රශ්නයක් නිසා නෙමෙයි. රනිල්ට වඩා සජිත්ගේ ප්‍රතිපත්ති හොඳයි කියලා කියේ නැහැ. ගියපු ඔක්කොම ගියේ මොකද්ද? රනිල් එක්ක ඉඳලා දිනන්න බැරි නිසා. ඇත්ත ඒකනේ. රනිල් එක්ක ඉඳලා ජනාධිපති කෙනෙක් හදන්න බෑ. රනිල්ගේ ආණ්ඩුවක අගමැති ජන අගමැති වෙන්න බෑ. ඒකින් ඉඳලා දිනන්න පුළුවන් කියලා හිතාගෙන තමයි සජිත් එක්ක ගියේ. ගියාට පස්සේ තමයි දන්නේ ඒක ඊට හපන් කියලා. දැන් රනිල්ට එක්ක ප්‍රතිපත්ති ප්‍රශ්නයක් නෙමෙයි තිබුණේ. දිනන්න බැරි කමනේ. හැබැයි රනිල් මොකද කරේ? ගේමක් ගහලා ජනාධිපති කම ගත්තා. දැන් රනිල් කියනවා අරගොල්ලොන්ට ගියපු කට්ටියට ඕගොල්ලන්ට මාත් එක්ක තිබිච්ච පස්සේ දිනන්න බැරි ගමනේ මට ජනාධිපති වෙන්න බෑ කියලා නෙමුල ගියේ දැන් මං ජනාධිපති වුණා ඒක ඉඳලා මාත් එක්ක වරෙන් දැන් ඒක ඉඳලා මේ දවස්වල සජිත් මහත්තයාට උද්දවණය ණය ආර්ථිකය බඩු මිල ඒවා ප්‍රශ්න නෙමෙයි එයාගේ ප්‍රශ්නේ තේ එයාගේ මල්ලේ කට්ටිය පැනල යන්නේ කොහොමද කියලා බයයි බලන් ඉන්නේ නේ දැන් ආයෙ හිටා ඉද තොන්න තව 10ක් දෙන්න යනවලු ඉතින් එතකොට ඒක ගන්න ඉන්නේ කවුද ප්‍රතිපත්ති විරහිත නේ මේ පාර්ලිමේන්තුව ඇතුලේ විසුරුවන්න අකමැති හැබැයි බලයේ ඉන්න කැමති ජනතාව වෙනුවෙන් මුකුත් නොකරන මේ පිරිස. ඒතර ඒක තමයි පාලක පන්ති අර්බුදේ. ඒත් හැබැයි මේක වෙනස් වෙන්නේ නැහැ. ජනතාව අර්බුදයකට පත් උනායි කියලා ආණ්ඩු මාරු වෙන්න බෑ. වෙන්නේ නැහැ. ඉබේ වෙන්නේ නැහැ. පාලක පන්ති අර්බුදයට ගියයි කියලා මේක වෙන්නේ නැහැ. තව එක අත්‍යවශ්‍ය සාධකයක් තියෙනවා. ඒ මොකක්ද දන්නවද? මේ ජනතාවගේ අර්බුදේ හරියට තේරුම් අරගෙන ඒ අර්බුදේ විසඳන්න පුළුවන් වැඩපිළිවෙලක් එක්ක පාලක පන්තියේ අර්බුදේ හරියට තේරුම් අරගෙන ඒ අර්බුදේ උත්තර හොයන්න පුළුවන් දේශපාලන ව්‍යාපාරයක් ජනතාවත් එක්ක වැඩ කරන්න ඕන ජනතාව සංවිධානය කරන්න ඕන ජනතාව නායකත්වයේ දීලා ජයග්‍රහණයට මෙහෙවන්න ඕන ජාතික ජන බලවේගය අපි සහතික ලෙස මේක කරනවා අපි ජයග්‍රහණය කරනවා අනුරචානායක සහෝදරය ළඟදී මාධ්‍ය වැඩසටහනදී කියපු දෙම හරිම වැදගත්. නැවත නැවත අපි ඒක සිහිපත් කරන්න ඕන. අනුරචානායක සහෝදරයා කියන මොකද්ද? මට බැරිය කියන එක ඔයගොල්ලෝ මම පිළිගන්නවා. මාව සැක කරන්න. අපිව සැක කරන්න. අපට පුළුවන් වෙයිද මේ වැඩේ කරන්න කියලා සැක කරන එක ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි රනිල්ට පුළුවන් කියලා විශ්වාස කරන්න එපා. සජිත්ට පුළුවන් කියලා විශ්වාස කරන්න එපා. මහින්දට ආයෙත් පුළුවන් කියලා විශ්වාස කරන්න එපා. අපිව සැක කරන්න කිසි ගැටලුවක් නැහැ. මොකද ඔබට අපිව සැක කරන්න සාධාරණ අයිතියක් තියෙනවා. අපි මෙතෙක් රට පාලනය කළ නැති නිසා හැබැයි රනිල් වික්‍රමසිංහට ආයේ පුළුවන් කියලා හිතන්න තියෙන අයිතිය මොකද්ද? එයා අධ්‍යාපන ඇමති, යෞවන කටයුතු ඇමති, කර්මාන්ත ඇමති, අගමැති,
Hidangan masih hatta hati ini dalam mata kehadiran dia, mereka kabinet mandiriin. Maka dia ada, mereka hadapan pulang ke lalu tuh impikan untuk lebih. Ya, mereka pahu ke awal itu part dollar billion. Dah tuh naik sama nama yang naik itu rak gatta dollar rolling, wanji bank kuling. Dollar million dah tuh unda hak kara gatta. Dan yang ada dekat itu sama nama yang IMF yang ngaragan, mereka awal itu dekat hamar di mereka hadapan pulang. Kau mau tahu kalau bisa sekarang? Ya, satan mira mereka usma sekarang na genna gatte. Erik Solheim Norway oli, ekapi paraja kara, didas tu nedi. Erik Solheim nawata kenal le agi upadesh kaya kara gana, ugal hitola dia ada merat hadan pulang kian. Karena apa? Dia agi kabinet teke amati orang kedi dia Sajid Premadas. Mahendra Rajapaksa kena mang kata kara ni ane, ane sak manusia ikni deh. Ego lungi minisui awa bilar dumnat. Mego lu ratapalne kara naik yo, ratapalne kara punaik yo. Ayo ego lu mona thar kaya misah tu iswa sakaran, apio iswa sakaran. Api arti kepetipati, api desapan kepetipati, api out kohmu dekaran, api naik gawan kohmu, naik gan kohmu, api adiam kepetipati, bau jelikan sette kapi ada karan kohmu, api idam kepetipati, ini bahan nono tera. Mungkin ini bahan nita masadar nih, tu mata, tapi api ekadaya kiri. Api ekapetipati agian obat dahin rat behadili. Api merate janata agi mahajana mudal ekat tambah sate ak horakan kallane, horakan karan nitne. Egan obat wiswas ya kiri. Ya kan, metan ini orang kena kuda desa pan, mati mata antar bina sunat. Ikat dia aku bismillah sahih. Muka de, api meka barang kat terdapat se, bela kentil hari, api meka hadanawa, ikan asa kaya tiaga ni. Icarai, di meka hadanan ni orang, ini oba api ikat tuhim. Oba tahu mat Badul Pura News YouTube nali kawa subscribe keran neti nama, subscribe keran Badul le nawatam toro toro dana kani mat ekwan.